ආයිබෝන් කියලා පිළිගන්නවා මගේ YouTube channel එක Lion-lanka labs. තාම subscribe කරන්නේ නැත්නම් subscribe කරන්න. වීඩියෝ හොඳ නම් share කරන්න, like කරන්න. ඒකේ තියෙන subscribe කරපුවාන් තියෙන bell icon එක click කරොත් දාපු ගමන් ඔයගොල්ලන්ට notification එකක් එනවා phone එකට මගේ videos. හරි අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ ටිකක් වෙනස් මාතෘකාවක්. ඒ කියන්නේ සාමාන්‍යයෙන් මම කරේ videos fixed deposits සහ banks ඒ වගේ වාණිජ්‍යමය videos. එතකොට අද ගොඩක් කට්ටිය සමහර messages වල අහලා තිබ්බා පොඩ්ඩක් technology ගැන videos කරන්න කියලා. ඒකෙන් මම ගත්ත ජනප්‍රිය questions 6ක් පිළිබඳව ඕගොල්ලන්ට අද මම කියලා දෙන්නම්. ඒකේ පළවෙනිම ගොඩක් කට්ටිය අහලා තිබ්බා WhatsApp number ඒ කියන්නේ Viber number එකම තියාගන්න පුළුවන්ද ලංකාවේ number පුළුවන්. ඇත්තටම ඒක කරන්න ඕනේ දැන් ඔයා පිටරට ගියාපුවම change කර ඒ කියන්නේ ඔයා අලුත් sim එකක් දානවනේ. එතකොට තියෙන Viber එකම එතකොට පෙන්නනවා මේක change කරන්න number එපාද කියලා. එතකොට change කරන්න ඕනේ නැහැ කියලා දීපුවම ඉවරයි. එතකොට ඕගොල්ලන්ගේ පරණ ලංකාවේ number එකම ඒ use කරන්න බෑ. ලංකාවේ හිටපු ලංකාවේ දැනටමත් ඉන්න යාළුවෝ කොහොමත් එහෙත් එතකොට messages කරන්න පුළුවන්. අලුත් number එකකට දාගත්තොත් ඒ අලුත් number එකෙන් ඔයාට ඒගොල්ලන්ට දෙන්න වෙනවා. අන්න ඒක තමයි එතන වෙන්නේ. ඊට පස්සේ දෙවෙනිට කට්ටිය අහලා තිබ්බා Facebook Messenger එකේ විතරක් ඉන්න පුළුවන්ද කියලා. එහෙම ඉන්න පුළුවන්. Facebook එක deactivate කරලා, ඒ කියන්නේ Facebook ඔයා account එක delete කරලා නෙවෙයි, deactivate කරලා ඔයා Facebook Messenger එකේ විතරක් ඉන්නවා. ඒතර Messenger එකේ ඉන්න යාළුවන්ට හැමදාම chat කරන්න පුළුවන්. හැබැයි Facebook එකේ නෑ ඔයා. එහෙම ඉන්න ආස ඉන්න කට්ටියට එහෙම පුළුවන් කරන්න. හරි තුන්වෙනි ප්‍රශ්නේ data අඩුවෙන්ම යන්නේ මොන app එකේද? අතනම Viber WhatsApp imo තියෙනවා. imo තමයි අඩුවෙන්ම යන්නේ. ලේසිම app එකක් ඒක ලංකාවට කතා කරන්න නැත්නම් වෙන රටවල කතා කරන්න. ඒතර WhatsApp දෙවෙනියට තුන්වෙනියට Viber ගොඩක් වැඩි data යනවා. ඒකේ stickers ඒතකොට backgrounds ඔක්කොම colorful ඔක්කොම graphics වැඩි හින්දා අනිවාර්යෙන් ඒක වැඩි. ඊට පස්සේ හතරවෙනිට මම අහලා තිබ්බා හොඳම ලැප්ටොප් වර්ගය මොකක්ද කියලා. අතන ලැප්ටොප් අතින් ගත්තොත් හැමෝම දන්න ජනප්‍රිය එක තමයි HP Dell. ඒ වුණාට Asus Asus කියලා කියන කට්ටිය Asus ලැප්ටොප් එක තමයි ගොඩක්ම හොඳ. ඒකේ දැනට කට්ටිය අහලා තිබ්බා 80000කට 90000කට වගේ ගන්නවා. 80000කට වගේ ඇත්තටම ගන්න පුළුවන් Core i3 8 generation එක. Asus ලැප්ටොප් හොඳයි. හැබැයි මම personally මම නම් use කරන්නේ Asus හරි හොඳයි. අවුරුදු 8-9ක් මම use කරනවා. කිසිම අවුලක් නැහැ. format කරලා තියෙනවා. ඒ වුණාට අවුලක් නැහැ Asus. නැත්නම් Asus එකට යන්න. HP Dell උත් සාම්ප්‍රදායික ඇත්තටම හොඳයි. ඒ වුණාට හරි වගේ දෙයකට යන්න බලන්න. ඊට පස්සේ ආල්දිබ හොඳ ෆෝන් එක මොකද ඒක? හොඳ ෆෝන් ගත්තොත් ඉතින් ටික සාමාන්‍ය සල්ලි තියෙනවා නම් Apple phone එකට ගියාට කමක් නැහැ. ඒක ඇත්තටම හොඳයි. virus එන්නේ නැහැ. හරි ලේසි use කරන්න. එතකොට මේ සාමාන්‍ය එකට තත්ත්වයක් තියෙනවා. ඊට පස්සේ හරි ස්පීඩ් කැමරා හොඳයි ඔක්කොම තියෙනවා. හැබැයි ඔයගොල්ලන්ට ගොඩක් ඇප්ලිකේෂන් දාගන්න ඕන නම් එතකොට ගොඩක් ගේම්ස් වගේ අහන්න ඕන නම් ඇත්තටම Samsung එකට යන්නේ හොඳයි. Samsung ටිකක් ලාභයි. Apple වලට සාපේක්ෂව ගොඩක් ලාභෙට ගොඩක් features තියෙන phones තියෙනවා Samsung වල. කොහොම overall ගත්තම අනිවාර්යෙන් Samsung එකට යන්නේ හොඳයි. ඒක තමයි කියන්න තියෙන්නේ. ඊට පස්සේ අහලා තිබ්බ කට්ටිය ගොඩක් මේ mobile phone eBay එකෙන් ගන්න පුළුවන්ද කියලා. ඉස්සර ගන්න පුළුවන් මමත් ගෙන්නලා තියෙනවා. නමුත් දැන් ගේන්න බෑ. දැන් tax එකකුත් ගහනවා මම හිතන්නේ මේ TRC එකෙන් permit එකක් ගන්නත් ඕනේ. ඒක දැන් ලංකාවෙන් ගන්න එක හොඳයි. මොකද warranty එකක් කොහොමද නැහැ. international warranty කිව්වට ඕක ඇත්තටම බෑ කරගන්න අපිට. මෙහෙන් ගන්න එක තමයි හොඳ. මම ඉස්සර Sony Ericsson W series එක යන කාලේ මම ගෙනාවා. කිසිම අවුලක් නැහැ. රුපියල් 3000 4000ක difference එකක් තියෙනවා. ওই ටික තමයි මේ ගොඩක් කටිය ප්‍රශ්න අහලා තිබ්බේ. තව ඕනනම් ටෙක් ගැන ටෙක්නොලොජි සම්බන්ධයෙන් වීඩියෝස් ඔයගොල්ලන් කමෙන්ට් කරන්න. එනවා මම ගොඩක් කරන්න යන්නේ වාණිජ්‍යමය වීඩියෝස්. මේ හරි එහෙනම් ඔයගොල්ලන්ට ජය ජය.